දුවන එක පාර තරමට ඉන්න හොඳද? Okay, be cool, be cool. ඔයාට ඉතින් පොඩ්ඩක් එන්ජොයි කරන්න කතා කරමු, පොඩ්ඩක් තරහා යනවනේ. Okay madam, be cool, be cool. Hey, is this your car? Yes, of course. Seriously? It's an i8, right? Yes. That's why මේ මං ඔයාට කතා කරේ මේකේ රවුමක් ගිහිල්ලා පොඩි ෆිල්ම් එකක් බලලා රෑට පොඩ්ඩක් සෙට් වෙන්න. ඉතින් ඔයාට බෑ කිව්වනේ. Actually මට එහෙම ලොකු වැඩක් නෑ හවසට. ඒ කිව්වේ හෂි? දැන් මෙහෙමනේ. ඔයා මේ පැත්ත ගැන වැඩිය දන්නේ නැති හින්දා මට ඕන නම් පුළුවන් ඔයාව ගයිඩ් කරන්න. Okay then, let's go. ඒ වුණාට හෂි ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් මොනවා හරි හිතයිද දන්නේ නෑනේ. අයියෝ ඒක අවුලක් නෑ. ඒ වුණාට එහෙම හරි නෑනේ. ඇක්චුලි මං ඒ ෆෙයාර් එක නැවැත්තුවා. ඒක නිකන් ගැලපෙන්නේ නෑ වගේ අනේ මට.